කොහොමද යාළුවනේ? අදත් මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන අවිල්ලා තියෙනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ කියන්නේ ඔයගොල්ලන්ගේ Windows 10 කම්පියුටර් එකේ අපි හිතමු දැන් සාමාන්‍ය UPS එකක් ගොඩක් අය පාවිච්චි කරනවා ගොඩක් අඩුයි. ගොඩක් අයට ඒක මිලදී ගන්න තියෙන අපහසුතාව නිසා තමයි ඒක වෙන්නේ. UPS එකක් නැතුව අපි කම්පියුටර් එක භාවිතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල ලංකාවේ පවර් කට් තියෙනවා නැත්නම් සමහර වෙලාවට වැසි සහිත කාලගුණයක් තියෙනවා නම් ඒ වෙලාවට පවර් කට්ස් අනිවාර්යෙන් එන්න පුළුවන්. මෙන්න මේ වගේ වෙලාවට ලයිට් ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ ෆයිල්ස් කරප්ට් වෙන්න පුළුවන්. මෙන්න මේ කරප්ට් වෙච්ච ෆයිල්ස් ආයෙ නැවත තිබ්බ විදිහට හදාගන්නේ කොහොමද කියලා මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. තව දෙයක් තමයි යාළුවනේ ඔයගොල්ලෝ දැන් බලන්න ඇති ෆයිල්ස් කරප්ට් වුනහම මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක කිසිම හේතුවක් නැතුව ස්ලෝ වෙනවා නම් ඒ ෆයිල්ස් කරප්ට් වීම නිසා වෙන්න පුළුවන්. ඔක තමයි ප්‍රධානතම හේතුව. තවත් හේතු දෙක තුනක්ම තියෙනවා. ඒ හේතු ගැන මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ නැහැ. හරි එහෙනම් අද කොහොමද කරප්ට් වෙච්ච ෆයිල්ස් හදාගන්නේ කියලා අපි කතා කරමු. හරි යාළුවනේ මුලින්ම ඔයගොල්ලන්ගේ මෙන්න මේ සර්ච් බාර් එකට ගිහිල්ලා cmd කියලා සර්ච් එකක් දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ command prompt එක open වෙනවා. මෙන්න මේකේ run as administrator කියන එක ඔයගොල්ලෝ click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් yes දෙනවද කියලා පොඩි එළව් එකක් අහයි. ඒකට yes දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන. මම දැන් මේ පල්ලහින් දානවා වගේ type කරගන්න. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට කමාන්ඩ් එකක් දීලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ රීස්ටාර්ට් කරද්දී ස්කෑන් වෙන විදිහට හදාගන්න. මම දැන් මේ විදිහට නෙමෙයි කරන්න යන්නේ. මම මේ දැන් ටයිප් කරන එකත් ඔයගොල්ලෝ බලාගන්න. මම ඒකත් දැන් යටින් දානවා. මෙන්න මේ විදිහට කරලා ඔයගොල්ලෝ එන්ටර් කරගන්න. මෙන්න මේ විදිහට ටයිප් කරගන්න මේ යටින් තියෙන විදිහට. ඊට පස්සේ මේක ටික වෙලාවකට පස්සේ ස්කෑන් වෙන්න පටන් ගන්නවා. මම මේක ෆාස්ට් ෆෝවර්ඩ් කරලා ආපහු වීඩියෝ එකකින් එන්නම්. හරි යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ ස්කෑන් එක සම්පූර්ණයෙන්ම ස්කෑන් කරලා ඉවරයි. මේකෙන් ඔයගොල්ලන්ගේ කරප්ට් වෙච්ච ෆයිල්ස් ඩිස්ක් එකේ තියෙන මොනවා හරි ප්‍රශ්න තිබුණා නම් ඒව ඔක්කොම ක්ලීන් අප් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට තමයි ටයිප් කරගන්න ඕන. මෙන්න මේ යට වැටෙන විදිහට ඔයගොල්ලෝ ටයිප් කරලා එන්ටර් කරන්න. ඊට පස්සේ ඒකට ටික වෙලාවක් යනවා. ඒ ටිකත් මම ෆාස්ට් ෆෝවර්ඩ් කරන්නම් දැන්. හරි යාළුවනේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මුකුත් මගේ නම් ප්‍රශ්නයක් නෑ මේ කරප්ටඩ් ෆයිල්ස් මගේ කම්පියුටර් එකේ නෑ කියන්නේ මම කලින් මේක ස්කෑන් කරලා තියෙන නිසා ඔයගොල්ලන්ට එහෙම මොකක් හරි කරප්ටඩ් ෆයිල් එකක් තිබුණා නම් මෙතනින් ඒක ෆික්ස් කරා කියලා මේගොල්ලෝ කියනවා
හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කම්පියුටර් එකේ කරප්ටඩ් වෙච්ච ෆයිල්ස් ලේසියෙන්ම ආයෙ සාමාන්‍ය තත්ත්වයටපත් කරගන්න. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මගේ හිත පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.